ආයුබෝවන් අපි කලින් එපිසෝඩ් එක කතා කරලා තියෙනවා 1x එකේ 1x game කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ 1x bet එක ඇතුළේම 1x game කියලා ඔප්ෂන් එකක් තියෙනවා. හැබැයි ඔයාලා දැකලා තියෙනවද මේකේ කැසිනෝ කියලා තවත් ගේම් ඔප්ෂන් එකක් තියෙනවා කියලා? ඔව්, මෙන්න මේ කැසිනෝ එකේත් අපිට වෙනම ගේම්ස් තියෙනවා. ඒ කියන්නේ 1x games එකේ නැති ගේම්ස් කිහිපයක් මෙන්න මේ කැසිනෝ එකේ බලා ගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට ඔයා මෙන්න මේකේ ගත්තොත් ඔයාට විවිධ ගේම්ස් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ චිකන් රෝඩ් ගේම් එක, ඊට පස්සේ ඇවිටියර් ගේම් එක, ඊට පස්සේ බ්ලැක් ජැක් ගේම්ස්, ඒ වගේම ගේම්ස් වර්ග රාශියක් මෙතන අපිට කැසිනෝ එකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ 1x game එකේ නැති ගොඩක් ගේම්ස් මෙන්න මේ කැසිනෝ එකේ තියෙනවා. ඉතින් මේකේ වෙනස මොකද්ද කියලා සඳහන් කළොත් සාමාන්‍ය 1x game එකේ තියෙන්නේ 1x bet එකට අදාළ ගේම්ස්. හැබැයි කැසිනෝ එකේ ඔය විවිධ බෙටින් සයිට්ස් තියෙනවනේ. ඉතින් ඒ වලත් තියෙන ගේම්ස් මෙන්න මේ කැසිනෝ කියන එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් ගොඩක්ම ජනප්‍රිය මෙන්න මේ ඇවිටියර් ගේම් එක. ඉතින් මේකත් අර ක්‍රෑෂ් ගේම් එක හා සමානම තමයි යන්නේ. හැබැයි පොඩි වෙනස්කම් කිහිපයක් තියෙනවා. හැබැයි ඒකත් ඔයාට කිසි ප්‍රශ්නයක් නැතුව ප්ලේ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් කැසිනෝ එකෙත් ඔයාට විවිධ ගේම්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේවත් ඔයාට පාවිච්චි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ කැසිනෝ ගේම් එකේ තියෙන තවත් ගේම්ස් ගැන අපි ඉස්සරහට කතා කරන්න ලෑස්තිලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අපි ඊළඟ එපිසෝඩ් එකෙන් මේක ගැන තවත් දෙයක් කතා කරමු.